කෙනෙක් මසුන්ගමු දේවාභිමුඛයේ රැස්වෙන ඔබ සියලු දෙනාට නැවතත් අපි යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ආචාර කරන අතර උන්වහන්සේගේ අභිමුඛයේ දේව ප්‍රේමයෙන් පිළිගනු ලබනවා. අද අප මැදේ ස්වාමීන් වහන්සේගේ දාසයා සිටිනවා පාස්ටර් කපිල මේ සංචාරයේ ඉතාලියේ මිලාන් සභාවේ මම ඉතාලියටම ඉරුදින නමස්කාරමේ කතා කරන අන්තිම අවස්ථාව වගේ ඔහුගේ සංචාරය තුළ එබැවින් අපි දෙවියන් වහන්සේගේ දාසයාට අපි ආරාධනා කරනවා ස්වාමීන් වහන්සේගේ වචනය නිදහස් කරන පිණිස. දෙවියන් වහන්සේගේ නාමයට ස්තුතිවන්ත වෙනවා. නැවත වතාවක් ඔබ මන්දේට උන්වහන්සේගේ වචනය ගෙනෙන්න උන්වහන්සේ දුන්නා මහත් කරුණාව ගැන මම දෙවියන් වහන්සේට අනේක වරක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මම දේව වචනේ ප්‍රධාන පණිවිඩයේ ප්‍රථමයෙන් කුඩා දෙයක් පොඩි ක්‍රියාකාරකමක් කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ සිදුවීමට එක එක්කෙනා එක එක විදියට තමයි සූදානම් වුනේ. ඒ වගේම දැන් ඔබට දකින්න පුළුවන් දෙවෙනි කණ්ඩායමට ඒ දේ 6 දෙනා එකම විදිහට එකම හදවතකින් එකම විදිහට වුන් වෙනස් වෙන්නේ නැතුව ඒ බෝලේ අරගෙන මේ පැත්තට ගෙනාවා. මේකේ අදහස් වෙන එක දෙයක් තමයි අපි දෙවියන් වහන්සේගේ වැඩේ උදෙසා සභාවක් හැටියට එක ඉලක්කයක් එක දර්ශනයක් අපිට ඇති කරගත්තේ නැත්නම් එක අරමුණක් ඔස්සේ අපි ගෙන ගියේ නැත්නම් මේ 6 දෙනා එක වගේ හිතුවේ නැත්නම් අපිට දර්ශනය සම්පූර්ණ කරගන්න බැරි වෙනවා. අපිට අපේ ඉලක්කය කරා ගමන් කරන්න බැරි වෙනවා. ඒ නිසා ප්‍රේමවන්තනි ප්‍රධාන පණිවිඩයේ ප්‍රථමයෙන් මම දෙවියන් වහන්සේගේ වචනේ ගීතාවලිය 133 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය සහ දෙවෙනි පදය බලන්න කැමති. බලව සහෝදරයන් එකගව වාසය කිරීම කොපමණ යහපත්ද කොපමණද ප්‍රසන්නද. ඒ හිස පිට වත් කළා වූ රැවුල දිගේ එනම් ආරොන්ගේ රැවුල දිගේ ඔහුගේ වස්ත්‍රවල වාටිය දක්වා වැස්සා වූ අනර්ග තෛලය හා සමානයි. ආමේන්. අපි දකිනවා මෙතන කතා කරනවා සහෝදරයන් එකගව වාසය කිරීම මොනතරම් අනර්ගද. ආමේන්. එස ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි ඔබ සහෝදර පවුලක්. ඔබ එක්කෙනා දෙවියන් වහන්සේගේ දරුවෝ. අපි ඔක්කොම එක පවුලක්. ඒ නිසා මම ඔබගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා මේ උදෑසන දෙවියන් වහන්සේගේ දාසයෙක් ලෙස මගේ හදවතේ දෙවියන් වහන්සේට ලැබුවා එක කරුණක් තමයි ඔබ එක පවුලක්. ඔබගේ සහෝදර සහෝදරිය තමයි මේ සභාව තුළ සිටින්නේ. ඒ නිසා හැම කෙනෙක් ගැන එක හදවතකින් දකින්න ඕන. ඒ වගේම දෙවියන් වහන්සේගේ දාසයා සමග ඔබට දෙවියන් වහන්සේ දෙන දර්ශනයත් එක්ක ඔබ ඔවුන් සමග එකට එකතු වෙලා දෙවියන් වහන්සේගේ අරමුණ ඉෂ්ට කරන පිණිස ඔබ ඒකත්වයකින් ගමන් කරොත් ඔබට පුළුවන් ඔබගේ ඉලක්කය කරා ගමන් කරන්න. ඒ නිසා වැදගත් වෙන්නේ සභාවට එක්සිටකම සහ ඒ එකගත්වය. ඒ නිසා දෙවියන් වහන්සේගේ වැඩේදී දර්ශනයේදී ඔබ එකට හිටගන්න කියලා ඔබගෙන් ඉල්ලා සිටිනවා. ඔබ විවිධ මතිමතාන්තර දරණය වෙන්න පුළුවන්. මොකද අපි 6 දෙනෙක් ගත්තොත් 6 දෙනා හිතන විදිය 6ක්. නමුත් මම එක දෙයක් කියනවා දර්ශනයේදී ඔබ එක විදියට හිතන්න ඕන. ඒ නිසා සභාවට දෙන ප්‍රධාන පණිවිඩය මේක නෙවෙයි. නමුත් මේ සැදැවේ දෙවියන් වහන්සේගේ වචනය මගේ හදවතට දැනුණා මේ දේ ඔබ සහෝදරයෝ ලෙස එකට දර්ශනයේදී එකට හිට ගන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ නිසා ස්වාමීන් වහන්සේ මේ දේ ඔබගේ බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි දකිනවා එක්කෙනෙක් හරි ඒ නූල බුරුල් කරා නම් එක්කෙනෙක් හරි නූල එහෙම වුණා නම් ඒ බෝලේ වැටෙනවා. ඒ වගේ තමයි දෙවියන් වහන්සේගේ වැඩේට බාධා වෙනවා. එක්කෙනෙක් හරි පසුබැස්සොත් එක්කෙනෙක් හරි පහළට ගියොත් එහෙම නැත්නම් අධෛර්ය වුණොත් ඒ දෙවියන් වහන්සේගේ වැඩේට බාධා වෙනවා. ඒ නිසා සහෝදර සහෝදරිනි ඔබ දෙවියන් වහන්සේගේ මෙහි යෙදෙන්නා වූ අය දෙවියන් වහන්සේගේ වැඩේ ඔබ බාර අරගෙන යම් ගමනක් යන අය ඔබ 2020 වසරට
ඔබ මුහුණ දෙන්න යනවා. තව ඊටාම ටික දවසකින් අපි 2020ට මුහුණ දෙනවා. මම විශ්වාස කරනවා මේ මෙතෙක් ආවව වසරවන් වලට වඩා හැම වසරකටම වඩා වෙනස් වසරක් වෙන්න යන ලබන වසර. ආමේන්. හalleluya. දෙවියන් වහන්සේ ඔබේ සභාව එක්සිකමි එක සහෝදර කලාවේස දෙවියන් වහන්සේ වාග්දාන කරනවා. හalleluya. ආමේන්. හalleluya. පියාණන් වහන්සේට බාර කරනවා. විශේෂයෙන් අද දවසේ ඔබ වහන්සේගේ වැඩේට ස්වාමිනී මේ මිලානෝ නගරේ දිනා ගන්න පිරිස විශේෂ ලෙස මේ සභාව ආශිර්වාද කළ මැනව පියාණන් දහස් ගණන් විනාශ වෙන සෙනඟ ඔබගේ රාජ්‍යයට දිනා ගන්න පිරිස ඔබ වහන්සේගේ බලවත් හස්තය ඔබගේ දරුවන් මත දබුව මැනව ස්වාමිනී සෑම ලොකු කුඩා සෑම කෙනෙක් ඔබ වහන්සේ බලයෙන් අරන් පාවිච්චි කළ මැනව පියාණන් අපි ආඥා කරනවා විනාශ වෙන සෙනඟ වෙනුවෙන් වැළපෙන හදවතක් වුණ දුන මැනව දර්ශනය තුල ඔවුන් එකට හිත ගන්න එකගත්වයෙන් ඉදිරියට ගමන් කරන්න ඔබ වහන්සේගේ අනුග්‍රහයත් ඵලයක් දුන මැනව අපි ඔබගේ අතට මේ සෑම කෙනෙක් බාර කරලා කැප කරන්නෙමු යේසුස් වහන්සේගේ අත උතුම් නාමයෙන් ආමේන්. පොත දෙවියන් වහන්සේගේ නාමයට ස්තුති වේවා. සහෝදර සහෝදරියනි අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ මගේ හදවතට ස්වාමීන් වහන්සේ දුන්නා වචනේ මම ඔබ සමග බෙදා ගන්න යනවා. මම විශ්වාස කරන හැමෝම ප්‍රීතිය නැති කියලා. ආමේන්. මක්නිසාද දෙවියන් වහන්සේගේ ආශිර්වාද ලැබුවා, ගැලවීමේ අත්දැකීම ලැබුවා. ඒ වගේම අපිට දෙන ප්‍රීතිය නම් මහා ගැලවීමේ ප්‍රීතියයි. ආමේන්. අපි සියලුම ප්‍රශ්න විසඳුණු නිසා නෙවෙයි. අපේ හැම කාරණාවක්ම ඉවරයි කියලා නෙවෙයි. අපි ප්‍රීති වෙන්නේ අපි මහා ආශිර්වාදවත් ගැලවීම අපි හිමි කරගෙන තියෙනවා. ආමේන්. එනිසා ප්‍රේමවන්තනි දෙවියන් වහන්සේගේ යහපත්කම දෙවියන් වහන්සේගේ මහත් ප්‍රේමය අපි දවස් ප්‍රතා අත්දකිනවා. එනිසා ප්‍රේමවන්තනි අපි අද දවසේ හැරෙන්න යන ලූක් සුභාරංචියේ පස්වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ වෙලට උන්වහන්සේ කතා කරන කල ගැඹුරට ගොස් වසුන් නල්ලන්ට දැල්ලා පල්ලායේ සිවොත් කිසේක. ආමේන්. මොනවද කියන්නේ? විතර කියනවා උන්වහන්සේ කතා කොට නිම වූ කල ගැඹුරට ගොස් මසුන් අල්ලන්ට දැල් හෙලා පල්ලායේ සීමොන්ට කිසේක. අපි දන්නවා යේසුස් වහන්සේ උන්වහන්සේගේ සේවා ගමනේ උන්වහන්සේ මේ ස්ථානයේ මේ පේත්‍රුස්ගේ ජීවිතයට සීමොන් නම් පේත්‍රුස්ට ප්‍රකාශ වෙන්න යන වෙලාවේදී ඔහු වෙහෙසට පත් වෙලා හිටියා. ඔහු මුළු රාත්‍රියක් වෙහෙසිලා ඔහු මසුන් අල්ලන්න එහෙම නැත්නම් ඔහු දැල් සෝදමින් සිටියා. නමුත් අපි දකිනවා යේසුස් වහන්සේ මොනවාද කරන්නේ? උන්වහන්සේ පේත්‍රුස් සහ ඒ ස්ථානයේ දැල් හොදනවා දැකලා ඔරු දෙකක් තිබෙනවා දැකලා පේත්‍රුස් තුමාගේ ඔරුවට ඉල්ලලා ටිකක් ගොඩින් එහාට යන්න අවසර එවනදන් ඉල්ලුවා. ඒ අතරේ අපි දකිනා උන්වහන්සේ සෙනගට දේශනා කරා. උන්වහන්සේලා දේශනා කරේ විවිධ ස්ථානවල වනාන්තර එහෙම නැත්නම් කාන්තාර එහෙම නැත්නම් ගස් යට උන්වහන්සේ විල ළඟ නේද මේ වගේ විවිධ ස්ථානවල සිනගෝගවල උන්වහන්සේ දේශනා කරා. අපි දකිනවා ඒ ආකාරයෙන් මේ ස්ථානයේ දේශනා කරලා ඉවරනාට පස්සේ උන්වහන්සේ කියනවා ගැඹුරට ගොස් මසුන් අල්ලන්ට දැල් හෙලා පල්ලායයි සීමොන්ට කීසේක. අපි දන්නවා මේ රාත්‍රී කාලේ තමයි මසුන් අහුවෙන්නේ. නමුත් යේසුස් වහන්සේ කියනවා මේ උදේ කාලේදී මේ වෙලාවේ මේ සාමාන්‍යයෙන් අපි දන්නවා මසුන් අහුවෙන්නේ රාත්‍රී කාලවල. මුළු රාත්‍රියේ මොකද මාළු රස්සාව ගැන හොඳට අවබෝධයක් තියෙන පේතෘතුමාට. නමුත් අපි දකිනවා යේසුස් වහන්සේ කියන ගැඹුරට ගොස් දැල් හෙලන්න කියලා. ඉතින් මම අද දවසේ මගේ හදවතේ මගේ මාතෘකාව උනේ ගැඹුරට ගමන් කිරීමයි. ආමේන්. උඩ මම කතා කරන්නේ ගැඹුරට ගමන් කිරීමේ ආශිර්වාදය. හalleluya. ප්‍රේමවන්තනි ගැඹුරේ තමයි ආශිර්වාදය තිබෙන්නේ. හalleluya. ගැඹුරේ තමයි දෙවියන් වහන්සේ
අපිට සූදානම් කරපු ආශිර්වාද තිබෙන්නේ. ආමේන්. ඒ නිසා ගැඹුරු මුහුදේ තමයි ලොකු මාළු ඉන්නේ. දන්නවද බුදු රස්සාව කරන අය ඉන්නවනම් එයයි දන්නවා සමහර අය ටෝලර් යාත්‍රා තිබෙනවා. ඒ ටෝලර් යාත්‍රාවේ ගැඹුරු මුහුදට යනවා. ගැඹුරු මුහුදට ගියාම තමයි ලොකු මාළු අහුවෙන්නේ. ඉතින් ගැඹුරට ගියාම ගැඹුරට යනවා කියලා කියන්නේ යම් මිලයක් ගෙවන්න තිබෙනවා. අද කාලේට වඩා එදා තිබුණ ඊට වඩා මිලයක් ගෙවන්න. ඒ නිසා අපි දකිනවා යේසුස් වහන්සේ කියන මේ අයට ගැඹුරට ගොස් දැල දාන්න කියලා කියනවා. ප්‍රේමවන්තනි අපි දකිනවා උන්වහන්සේ ඉල්ලීමක් කරා ගැඹුරට ගොස් දැල් හෙලන්න කියලා. අපි දකිනවා මේ ගැඹුරට ගමන් කරනවා කියලා කියන්නේ අද අපේ ජීවිතේ අපි යේසුස් වහන්සේ සමග යම් ස්ථානයකට ඇවිල්ලා තිබෙනවා. යම් කිසි ස්ථානයකට ඇවිල්ලා උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන දෙයක් තමයි අපි මේ ඇදහිල්ල තුල අපි ගැඹුරට ගමන් කරන්න අවශ්‍යයි. ආමේන්. ඇදහිල්ලේ ගැඹුරට ගමන් කරන්න අවශ්‍යයි. මක්නිසාද ඊළඟ ස්ටෙප් එක එහෙම නැත්නම් ඊළඟ ආශිර්වාදය අපි වෙනුවෙන් සූදානම් කරලා තිබෙනවා. ඊළඟ ආශිර්වාදය අපි වෙනුවෙන් පිළියෙල කරලා තිබෙනවා. ප්‍රේමවන්තනි, ඒ ආශිර්වාදය අත්දකින්න නම් අපි ගැඹුරට ගමන් කරන්න ඕන ප්‍රේමවන්තනි. ඔබ කී දෙනෙක් දන්නවද චීන බැම්බු එහෙම නැත්නම් චීන උණගස් අහලා ඇතිනේද චීන උණගහ? මේ උණගහට ඒ හිටෙවුවට පස්සේ වතුර දානවා. පළවෙනි අවුරුද්ද වතුර දානවා. දෙවෙනි අවුරුද්ද වතුර දානවා. තුන්වෙනි අවුරුද්ද වතුර දානවා. ඒත් කිසිම ප්‍රතිඵලයක් පේන්නේ නැහැ. හතරවෙනි අවුරුද්ද වතුර දානවා. අන්තිමට පස්වෙනි අවුරුද්ද වතුර දානවා. හැබැයි කිසිම දෙයක් මතු පිටින් පේන්නේ නැහැ. එකපාරම මේ අවුරුදු 5ක් විතර ගියාට පස්සේ එක දෙයක් වෙනවා. බලන් ඉන්නකොට සති දෙකක් ඇතුළත අඩි 90ක් ඉහළට යනවා මේ චීන බැම්බු. දන්නවද? ඒ වගේම තමයි පොළොව යටට පේන්නේ නැති වුණාට ඒ වගේම ඉහළට ගැඹුරට යනවා මේ චීන බැම්බු. ප්‍රේමවන්තනි, ඒ ගැඹුරට යන්න ඒ ගහ ශක්තිමත්. සප්‍රේමවන්තනි, දෙවියන් වහන්සේ දැන් අපි මේ ඇදහිල්ලේ ගමන ඇවිල්ලා තිබෙනවා. අපි මේ ඇදහිල්ලේ ගමනේ ඇවිල්ලා යම් ස්ථානයක අපි නතර වෙලා ඉන්නවා. ඒ වගේම දෙවියන් වහන්සේ අපේ බලාපොරොත්තු වෙනවා අපි සැබෑ ලෙස ඇදහිල්ලේ ගැඹුරට ගමන් කරන්න. දෙවියන් වහන්සේට අවශ්‍යයි අපි සැබෑ ලෙස උන්වහන්සේ තුල ඇතුළට එහෙම නැත්නම් ගැඹුරට ගමන් කිරීම. මක්නිසාද අද බොහෝ කිතුණු සිටිනවා. මතු පිටින් කිතුණුකම පේනවා. එහෙම නැත්නම් මතු පිටින් ප්‍රේමය පේනවා. එහෙම නැත්නම් මතු පිටින් යම් වර්ධනයක් වගේ පේනවා. නමුත් අභ්‍යන්තරේ සැබෑ ලෙස ගැඹුරට සමහරට බොහෝ දෙනා ගිහින්නේ නැහැ. ඒ සප්‍රේමවන්තනි, දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා ඔබෙත් මගේ ජීවිතේ සැබෑ ලෙස ගැඹුරට ගමන් කිරීම. ඒ නිසා අපිව ආත්මික ලෙස දියුණු වෙන්න ඕන. ආත්මික ලෙස වර්ධනය වෙන්න ඕන. මම ගිය සතියේ කතා කරා ආත්මික වර්ධනය ගැන. ඒ සප්‍රේමවන්තනි, අද දවසේ දෙවියන් වහන්සේට අවශ්‍යයි ඔබත් මමත් ඇදහිල්ලේ ගැඹුරට ගමන් කිරීම. මක්නිසාද ගැඹුරු මොහොතේ තිබෙන බලවත් ආශිර්වාද. ගැඹුරේ තමයි තිබෙන බොහෝ ආශිර්වාද. නමුත් අපි දකිනවා ගැඹුරට ගමන් කරන්න අපි මිලයක් ගෙවන්න අවශ්‍යයි. කී දෙනෙක් කැමතිද මිලයක් ගෙවන්න? අද බොහෝ දෙනෙක් කැමති නැහැ මිලයක් ගෙවන්න. දන්නවද? අද බොහෝ අය ශනිකව දේවල් ලබා ගන්න කැමති. ශනිකව දේවල් නම් කැමති. අපේ ලංකාවේ මම දකින්න දෙයක් තමයි මේ සභාවල් වැඩි. මම හරි කැමති සභාවල් වැඩි නම්. ඒ වුණාට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ සභාවල් මේ ගැඹුරට යන්න කැමති නැහැ. ගොඩක් අය. දැන් මීගොමේම සමහර සභා තියෙනවා. ඒගොල්ලන්ගේ සභාවල් වලින් වැඩිපුර වෙන සභාවල් වල ඇදිලිවන්තියෝ. ඒ කියන්නේ දැන් ටැංකියකින් මාල් පාන්න ලේසිද නැද්ද? ටැංකියකින් ලේසි මොහොතෙන්ද ලේසි?
මොකද කියන්නේ? ටැංකියෙන් ලේසි. ඉතින් ටැංකියෙන් තමයි බාන්නේ මේගොල්ලෝ. ගොඩක් සබායි වෙහෙසෙන්න ඕනේ. පැහැදිලිද? වෙහෙසෙන්න ඕනේ නැහැ. වැඩි ව්‍යාප්තිය කරන්න ඉරහාර වෙන්න ඕනේ නැහැ. ෂේප් එකේ මොනවද කරන්නේ? හොඳට වියදම් කරන්න පුළුවන් නම්, හොඳට වැය කරන්න පුළුවන් නම්, සල්ලි තියනවා නම් මොනවද කරන්නේ? හොඳට ප්‍රසිද්ධිය සුභෝගී ජීවිතේ එහෙම නැත්නම් හොඳ ලයිෆ් එකක් දීලා මොනවද කරන්නේ? මිනිස්සුන්ට කියන මෙන්න දේ වචනේ මෙන්න තියෙන ආශිර්වාද මෙන්න හාස්කම් මෙන්න පුදුම දේවල් තියෙනවා. එන්න ඇවිල්ලා ලබා ගන්න කියලා ඇදහිලිවන්තයන්ට සුභාරංචි දේශනා කරනවා. වික්කියලෙවීම හරි ගැඹුරට නොගිය ආත්මික ගැඹුරට නොගිය අය පැවටිලා ගමන් කරන ප්‍රේමවන්තයනි. ඒ වගේම මිනිස්සුන්ට කැමති ෂෝට් කට් වලින් දේවල් ලබා ගන්න. දන්නවද මම එක ඉන්දියාවේ එක දේවදාසෙක් හම්බුණා. එයා කිව්වා මේ මම ඔබට කිව්වද දන්නේ මීට කලින් එයා කියනවා මේ එයාගේ සභාවේ හිටියලු තරුණයෙක්. ඒ තරුණයා එයා ආසයිලු මොකද මේ පාස්ටර් බලවත් ලෙස පාවිච්චි කරනවා. ඒ සභාවේ පාස්ටර් බලවත් ලෙස පාවිච්චි කරනවා. දෙවියන් වහන්සේ මොන හරි දෙයක් කෙනෙක් පාපයක් කරලා නම් ඒකත් එයාට එළිදරව් වෙනවා. එයා සමහරට ළඟට ගිහින් කියනවා සාක්කුවේ සිගරට් තිබුණොත් ඒ සාක්කුවේ සිගරට් තියෙනවා කියලා ආත්මයන් වහන්සේ පෙන්නන ඒ වගේ හොඳ එළිදරව්වක් තියෙනවා. ඉතින් මේ තරුණයාට ආසයි තුන දෙවියන් වහන්සේ මේ ආසයාව පාවිච්චි කරනවා වගේ මාවත් පාවිච්චි කරන්න ඕන කියලා. අහිංසක ආසාවක් නෙවෙයි ප්‍රශ්නයක් නේද? දැන් මම හිතුවා ඉස්සර ඒ වගේ මේ දැන් සමහර Zoom එකෙන් වලට යනවා ඔය ලොකු ආශිර්වාද මෙහෙයන් වලට යනවා මේ අර සමහර මෙහෙම ගාලා පිපිනකොට ගිහිල්ලා වැටුනහම නැගිට්ටාම හොඳ බලවන්තයෙක් වෙයි කියලා හිතාගෙන. කවදාවත් එහෙම වෙලා නැහැ. දැන් ඔය වගේ අපි හිතනවා සාමාන්‍යයෙන් එහෙම වුණාම වෙනවා ඇති කියලා. දැන් මොකද කරන්නේ මේ තරණයක් හිතුවා එහෙම වෙනවා ඇති කියලා. ඉතින් ගිහිල්ලා ඒ පාස්ටර් කිව්වා මේ පාස්ටර් මමත් ආසයි ඔයා වගේ පාවිච්චි කරන්න කියලා. ඒ පාස්ටර් බොහොම හොඳයි. බොහොම හොඳ දෙයක් ඔයාට තියෙන්නේ. කියලා දැන් මොනවද කරන්නේ? මේ දවසකේ පාස්ටර් මොනවද කරන්නේ? එන්නකො කිව්වා. ඊට පස්සේ දැන් පාස්ටර් යාඥා කරනවා. යාඥා කරනවා. දවස දැන් රෑ 8ට විතර යාඥා කරන්න පටන් ගත්තා. තරුණයා දැන් වාඩි වෙලා ඉන්නවා. දැන් රෑ 7 8 9 10 11 12 වුණා. 1 වුණා 2 වුණා. ඊට පස්සේ දැන් 3 නකොට අනුන් යනවා දැන් පාස්ටර් පොඩ්ඩක් එළියට ගිහින් ආවා. ඇවිල්ලා ආයෙ පාස්ටර් වාඩි වෙලා දිගට මේ යාඥා කරා. 5ට විතර පාස්ටර් නැගිට්ටා. දැන් තරුණයා දැන් නිදිමතේ හොඳටම අමාරු ගමේ දැන් පාස්ටර් මොනවා කරන්න යනවද කියලා දන්නේ නැහැ. මෙයා හිතුවා දැන් පාස්ටර් යාඥා කරලා ඉවරලා මෙයාට අත තියලා ලොකු ආලේපයක් නිදහස් කරන්න තමයි යන්නේ කියලා. මේ ළමයා ඇවිල්ලා තරුණයා ඇහුවා ගිහිල්ලා පාස්ටර් මොනවද කරන්න ඕන කියලා. පාස්ටර් කිව්වා මම කරපු දේ ඔයන් ගිහින් කරන්න. එතකොට ඔයාවත් පාවිච්චි වෙයි කියලා. දැන් මිලියන් ගවන්න මිනිස්සු කැමති නේ. දන්නවද? දෙවියන් වහන්සේගේ ගැඹුරු තියෙනවා ලබන්න ප්‍රේමවන්ත මිලියන් ගවන්න. ඔබ දන්නවද මැණික් හාරනකොට? මැණික් තියෙන්නේ කොහෙද? ගැඹුරු තියෙන්නේ. පොළොව යට තියෙන්නේ. ගැඹුරට හාරන්න ඕන. දන්නවද? ගැඹුරට හාරන්න. දැන් ගොඩක් දෙනෙක් ඉන්නවා ගැඹුරට හාරන්න නැතුව. ගැඹුරට හාරන්න වෙලාවක් නැති එක වෙනම දෙයක්. ඒක මම කවුරු හරි ඔබ මොනවාද කියන්නේ වෙනත් දේවල් මොනාරි ඉන්ටර්නෙට් හරි මොනාරි උපයෝග කරගෙන ඔබම හෙලා දකින්නේ ඔබට පහසු දේවල් තියෙන එක ලබාගෙන යන්න ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔබ ගැඹුරට ගිහිල්ලා දෙවියන් වහන්සේගේ වචනය හරි දෙවියන් වහන්සේගේ කාරණා දැනගන්න නම් ඔබ දෙවියන් වහන්සේගේ අභිමුඛයෙන් ගැඹුරට යන්න. ඔබ දන්නවද මැණික් කාරණකොට ඔය ලංකාවේ තියෙන රත්නපුරේ පැත්තේ මැණික් කාරණ කොහොමද දන්නවද කරන්නේ? ඒ ඉස්සල්ලා මෙහෙම වල වගේ හාරනවා. හාරලා මම දැකලා තියෙනවා. ඊට පස්සේ මේ එහෙම හාරපු කෙනා යනවා මේ පොළොව ඇතුලේ. අර මොනවාද කැට වගේ අත්තරේ ඒ කැට ඔස්සේ යනවා. ගිහිල්ලා මෙහෙට යනවා. කොහොම ගිහිල්ලා දැන් ඒ කැට ඔස්සේ යනකොට අවසානයේ හවු වෙනවා වටිනා දෙයක්. මොකද්ද? අවසානයේ මැණික් හවු වෙනවා. දන්නවද? අවසානයේ මැණික් තියෙනවා. දන්නවද දෙවියන් වහන්සේගේ අපි දේව සේවයේ යෙදෙනකොට ප්‍රේමවන්තයනි. අපි සාමාන්‍යයෙන් සෙනසුරාදා දවසේ බොහෝ වෙලාවට මම සේවයට යන්නේ නැහැ.
කොහේ හරි ආරාධනා කරොත් යන්නේ නැහැ. පාටි වලට එන්න මට ආරාධනා කරන්න එපා කියලා තියෙන්නේ. පාටි වලට යන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඉරිදා උදේ මම දෙවියන් වහන්සේගේ සේවය දෙන්න තියෙනවා. කවදාවත් මට සෙනසුරාදාට කියන්න එපා කියලා තියෙනවා. ඒ වගේම සෙනසුරාදාට මම මේ ඉතාලියට ආපුවමත් මට විශේෂ පාටි වලට කියන්නේ විශේෂ කෑමකට මට ආරාධනා කරා සමහර අය සමහර තැන්වල. ඉතින් මං කිව්වා නේ ප්ලීස් මට මතකයි මම එක සභාවක මම එක්කගෙන ගිහිල්ලා මම හොඳට කෑවේ නැහැ. හොඳට කෑවේ නැහැ. දැන් මට හරි දුකයි. මොකද මම කලින් දවසේ ඉඳලා ලංකාවේ නම් ටිකක් බලා සිටීමක් කරනවා. ඉතින් කෑමට මුල් තැන දෙන්නේ නැහැ. ඒ වගේ දවසක කෑමනේ මගේ බලාපොරොත්තුව ඒක නොකා ඉන්නව නෙමෙයි. ඒ කියන්නේ ප්‍රධාන දේ නෙමෙයි මම කියන්නේ සමහරකට නිරාහාරව ඉන්න වෙලාවල් කියනවා. සමහරකට කනවා. ඒක මම බොරු කියන්නේ කැමති නැහැ. ඇත්ත කියන්න ඕන සමහරලාට නිරාහාර වෙන සමහරලාට කනවා. ඒ කියන්නේ ශාරීරික ශක්තිය අනුව ඒ වෙලාව ඒ අනුව කරන්නේ. සමහරලාට කැපකිරීම කරනවා දවස් දෙක තුනක් දෙවියන් වහන්සේගේ අභිමුඛී ඉන්න. ඒකට හේතුව තමයි අපි මිලයක් ගෙවන්න ඕන දෙවියන් වහන්සේගේ අනර්ග දේ ලබන්න. ආමේන්. දෙවියන් වහන්සේගේ රහස් එළිදරව් කරන්න අපි යම් කැපවීමක් කරන්න ඕන. ඒ වගේම ප්‍රේමවන්තනි ඔබ ඇදහිල්ලේ මේ ගමන යන සැනගක් නම් ඔබ දෙවියන් වහන්සේ තුල ඔබ පුරුදු වෙන්න ඕන. ඔබ දෙවියන් වහන්සේගේ අභිමුඛයේ මිලියක් ගෙවන්න. ආමේන්. ඉතින් ඒ වගේම අපි දකින්න අපේ එක කාලයක් තියෙනවා. අපි දෙවියන් වහන්සේගේ දාසය මත යැපෙනවා ටික කාලයක්. ඇදහිල්ලට ආපුවම ගැලවීමේ මුල් කාලය තුල අපි දේව දාසය මත යැපෙනවා. දෙවියන් වහන්සේගේ දාසය හැම එකටම ඇවිල්ලා යාඥා කරනවා. බඩේ අමාරුවට යාඥා කරනවා. ඔළුවේ කැක්කුමට යාඥා කරන්න ඕන. එහෙම නැත්නම් පාස්ටර් ආවේ නැත්නම් දුක හිතෙනවා. එහෙම නැත්නම් පාස්ටර් කතා කරේ නැත්නම් දුක හිතෙනවා. සිස්ටර් බිසි සමහරලාට සිස්ටර් කතා කරේ නැහැ කියලා මේ සිස්ටර් හරි ආඩම්බරයි වගේ කියලා හිතෙනවා. එහෙම හිතෙනවා. කියන්නේ එක කාලයක් තියෙනවා ඇදහිල්ලේ ලදරු වී වගේ සදික් කතා කරා. බබාලා වගේ ඉන්න කාලයක් තියෙනවා. දැන් මේ තවමත් අපිට මේක කතා කරන්න වෙනවා ලදරු විය. ආත්මිකව ගැඹුරට නොගිය කාලය. මතු පිට කිතුන ස්වභාවය මේ தත්ත්වයේ තුල සිටිනවා. ඉතින් ඒ කාල පරිච්ඡේදයන් අපි සමහර අවුරුදු ගාණක් යනවා. ඒත් අපි මේ தත්ත්වයේ තුල සිටිනවා. නමුත් සහෝදරයනි අපි ඇදහිල්ල ගැඹුරට යන්න ඕන. ආමේන්. අපිට තියෙන මිලයක් ගෙවන්න. දෙවියන් වහන්සේව අත්දකින්න. දෙවියන් වහන්සේගේ මුහුණ සොයන්න. දෙවියන් වහන්සේගේ සැලැස්ම තේරුම් ගන්න. අපි දෙවියන් වහන්සේ තුල ඇදහිල්ල ගැඹුරට යන්න ඕන. ආමේන්. ඉතින් ඒ නිසා ප්‍රේමවන්තනි මම දකින දෙයක් තමයි ලංකාව තුල බොහෝ වෙනත් සභා බිහි වෙලා තිබෙනවා. මිලයක් ගෙවන්න කැමති නැහැ ඒගොල්ලෝ. ඒගොල්ලෝ හරි කැමති ඇදහිලිවන්තයන්ට සේවය කරන්න. ඇදහිලිවන්තය ගැන පුදුම බරක් තියෙන්නේ. නමුත් අපි ගැලපෙන්න ඕන කවුරුද දෙසාද? මේ දේශයේ ගැලවීම උදෙසා. අපේ ලංකාවේ දුෂ්කර පළාත් තිබෙන සභාරංචි නොගිය පළාත්. ඒත් අපේ මේ මීගොවියම සභා 40ක් අතර තියෙනවා. ඒකෙම ඇවිල්ලා සභාවක් ගොඩනගන්න හදනවා. මම කියන්නේ දෙවියන් වහන්සේ කිව්වා නම් දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ඒ කනගාටුදායක දේ තමයි ඇදහිලිවන්තයම ගැලවීමට ගෙන්න හදනවා. ඒ කියන්නේ ඇදහිලිවන්තයෝ ගැන තමයි බරක් තියෙන්නේ. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ ගැඹුරට යන්න කැමති නැහැ. ඒගොල්ලෝ මොහොතට ගිහිල්ලා මාළු බාන්න කැමති නැහැ. ඒගොල්ලෝ මොහොතට ගිහිල්ලා ඒ කියන්නේ මිලයක් ගෙවන්න කැමති නැහැ. ඒගොල්ලෝ හරි කැමති ශ්‍රමිකව. ඒ නිසා ප්‍රේමවන්තනි මම ඔබගේ ඉල්ලන් සිටිනවා. ප්‍රේමවන්ත දේව සෙනගෙනි ඔබත් මම අපි මේ ගැඹුරට යන්න තීරණය කරගමු. ආමේන්. ගැඹුර තුල දෙවියන් වහන්සේගේ මහත් වූ දේවල් සූදානම් කරලා තිබෙනවා. ආමේන්. ඒ නිසා ප්‍රේමවන්තනි අපිට අද දවසේ අවශ්‍යයි දෙවියන් වහන්සේ තුල සැබෑ වූ ඇදහිල්ලේ ගමන් කිරීම. ඒ නිසා අපි දකිනවා දෙවියන් වහන්සේලා ආබ්‍රහම්ට කියනවා ආබ්‍රහම් ඔබ ඉන්න දේශයෙන් මම පෙන්වන දේශයට යන්න කියලා කියනවා. ආබ්‍රහම්ට සිද්ධ වුණා මිලයක් ගෙවන්න. ආබ්‍රහම්ට කියනවා මගේ නුඹේ පියාගේ ගෙදරින් නුඹ ඉන්න ස්ථානයේ නුඹගේ නෑයන්ගෙන් වෙන් වෙලා නුඹ ඉන්න දේශයෙන් වෙන් වෙලා මම නුඹට පෙන්වන දේශයට යන්න. අපි දකිනවා දෙවියන් වහන්සේට අවශ්‍යයි කීකරුකම. ස්වාමීන් වහන්සේ සභාවෙන් බලාපොරොත්තු වෙන දෙයක් තමයි කීකරුකම. ඒ නිසා අපි දන්නා පේත්‍රුස් තුමා යේසුස් වහන්සේ කියන දෙයට සමන් දුන්නා. යේසුස් වහන්සේ කියන දේ උන්වහන්සේ ප්‍රකාශ කරන වෙලාවේ උන්වහන්සේ කිව්වා ස්වාමීනි මුළු රාත්‍රියම මාළු වෙල්ලා ඒත් එක තවන්නේ නමුත් ඔබ වහන්සේ කියන නිසා මම යන්න. අපි දකිනවා පේත්‍රුස් තුමා ගියාට පස්සේ මසුන් මහත් රාශියක් අසු වුණා. එක වරුවක් මදි වෙලා වරු දෙකක් පිරෙන්න මසුන් අසු වුණා ප්‍රේමවන්තේ. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි මේ සැදැවේ අපිට
අවශ්‍යයි සැබෑ ලෙස අතුලාන්තයෙන් දෙවියන් වහන්සේගේ කාරණා සම්බන්ධ අපි දැනුම් එවනතන් අවබෝධයකට පැමිණෙන්න. ඒ වගේම දෙවියන් වහන්සේගේ වචනයට සවන් දීලා අපි වචනය පවත්වන සෙනඟක් වෙන්න. දෙවියන් වහන්සේගේ වචනයට එකගව ජීවත් වෙන සෙනඟක් වෙන්න. එවනතන් දෙවියන් වහන්සේගේ වචනය පිළිපදින සෙනඟක් වෙන්න. ප්‍රේමවන්ත සහෝදරයනි අපිට අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ වෙලාවේ අපි දකිනවා සමහර කිතුණු ජනතාව ජීවිතේ නිවැරදි කරගන්න කැමති නැහැ. මොන හරි දෙයකට දේවදාසයා අවවාද කරොත් එහෙම නැත්නම් දේවදාසයා යම් අවවාදයක් කරොත් එහෙම නැත්නම් මේ දේ කරන්න එපා කිව්වොත් අද බොහෝ කිතුණු ඉන්නවා. ඒ වෙනුවෙන් සිත් විදිලා එහෙම නැත්නම් තව ස්ථාන වලට යනවා. එහෙම නැත්නම් ඒ වැරද්ද නිවැරදි කරගන්න කැමති නැහැ. ඒකට හේතුව තමයි සැබෑ ලෙස කිතුණු ජීවිතේ තවම පරිවර්තනය වෙලා නැහැ. තවම ඇතුළ ගැඹුර වෙනස් වෙලා නැහැ. ගැඹුර පිට අන්ධකාරය. අපි දන්නවා ලෝකේ මවන්න ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේගේ වචනේ කියන උත්පත්ති පොතේ ගැඹුර පිට අන්ධකාරය තිබුණා කියලා. අපේ ජීවිතේ සමහරට අතුලාන්ත ජීවිතේ ගැඹුර තුල තවම අන්ධකාරය. ඉතින් මේ අන්ධකාරය නිසා මොනවද වෙලා තියෙන්නේ? මතු පිටින් කිතුණු ජීවිතය මතු පිටින් hina වෙලා හිටියා. මතු පිටින් අපි සැබෑ කිතුණු වගේ පෙවුණා. සමහරට ගැඹුර තවම වෙනස් වෙලා නැහැ. ඒ සප්‍රේමවන්තනි ස්වාමීන් වහන්සේට අවශ්‍යයි අපිව සැබෑ ලෙස පරිවර්තන වෙනවා දකින්න. ඒ සප්‍රේමවන්තනි පිටින් පෙනෙන විදිහට නෙවෙයි දෙවියන් වහන්සේ අපිව සැබෑ ලෙස පරිවර්තනය කරන්න උන්වහන්සේට අවශ්‍ය වෙලා තියෙනවා. ඒ නිසා අපි දකිනවා මිලයන්ගේ වඩ තිබෙනවා අපිට. දේව සේවයේ මේ මම ඔබට කතා කරේ මිලයන්ගේ වන සෙනගක් වෙන්න ඕන. එහෙම නැත්නම් අපි දේවචරී කියන්නේ අපි උන්වහන්සේගේ ස්වභාවයට මාරු වෙන්න අපිව නිවැරදි කරගෙන ස්වාමීන් වහන්සේ අපිව පරිවර්තනය කරගෙන උන්වහන්සේ රැගෙන යනවා. ඒ නිසා ප්‍රේමවන්තනි අපි ඇවිල්ලා ඉන්නේ අවසාන කාල පරිච්ඡේදයකයි. වර්තමානයේ දකින්නකොට බොහෝ අය මුලා වෙන්න පටන් ගන්න තිබෙනවා. බොහෝ කිතුණු ජනතාව ඇදහිල්ලේ ආපු සෙනග දේව සේවය පවා කරගෙන ගිය මිනිස්සු අද මුලා වෙලා ගිහිල්ලා තියෙනවා. මම දන්න කෙනෙක් හිටියා දේව සේවයේ අපේ පාස්ටර් කෙනෙක්. අපෝසලික සභාවේ සේවය කරපු දේවදාසෙක්. වැඩි දවසක් නෑ මේ මෑතකදී යෙහෝවා සාක්ෂිකාරයෝ ඒ සභාවට ගිහිල්ලා. එයා කියන දැන් තමයි සත්‍ය හම්බුනේ කියලා. එයා දැන් මොනවද කරන්නේ? ඒ බයිබලෙන් තරගෙන ගිහිල්ලා අපේ ක්‍රිස්තියානියට කියනවා වෙන්න ඇත්ත මාර්ගෙ වෙන්න මේ වගේ. කියලා අර යෙහෝවා බයිබලේ අරන් ගිහිල්ලා ඒගොල්ලව වෙනස් කරන්න පටන් ගන්න තියෙනවා. දන්නවද? අපිට හිතන්න බෑ. මට මතකයි ඔහු සමග අපි එක දවසක් පාන්දර මට දැනට අවුරුදු 7-8කට ප්‍රථමයෙන් ඔහු සමග එකතු වෙලා අපි පාන්දර හොඳ ප්‍රශංසාවක් පහට නැගිටලා ප්‍රශංසා කරපු මිනිස්සෙක්. පහට නැගිටලා අපිට ප්‍රථමයෙන් එයා අපි එක වැඩමුළුවකට ගියාම පාන්දරෙන් ගිහිල්ලා මේ සහෝදරයා හොඳ ප්‍රශංසාවක යෙදුණා මම දැක්කා. මට හිතා ගන්න බැරි වුණා. ටික දවසක් යනකොට එයා මුලා වෙලා ගිහිල්ලා. ඉතින් දේවචනේ අපි ලූක් සුභාරංචියට හැරෙමු. ලූක් සුභාරංචියේ 24 වෙනි පදේ. සමාවෙන්න මතෙව් 24. මත්නිසාද බොරු ක්‍රිස්තුවරුද බොරු අනාගත වක්තුවරුද නැගිට පුළුවන් නම් තෝරාගම නැතුවන පවා මුලාකරන ලෙස මහත් ලකුණුද බුදුබද දක්වන්නේ. මොනවද කියන්නේ? තෝරාගත්තෝන් පවා මුලා කරන කාලයකයි අපි සිටින්නේ. ඒ කියන්නේ දෙවියන් වහන්සේ තෝරාගත්තු අය පවා මේ හරියට ස්වාමීන් වහන්සේගේ වචනය තුළ පරිවර්තනය වුණේ නැත්තම්, හරියට වචනය පවත්වන සෙනගක් වුණේ නැත්තම්, හරියට දේව වචනේ මුල් නැත්තේ නැත්තම් මොනවද දන්නවද වෙන්නේ? අපිට හිතන්න බැරි වර්තමානයේ විවිධ හාස්කම් අපි දකිනවා. මිලයක් ගෙවන්න නැති එහෙම නැත්නම් මැජික් වගේ විවිධ දේවල් කරන කාලයක අපි සිටින්නේ.
ඒවා බලනකොට ඔබට හිතෙන්න පුළුවන් අපේ පාස්ටර් පාවිච්චි වෙන්නේ නැහැ මේ වගේ. බලන්න අර පාස්ටර් පාවිච්චි වෙන්නේ නැහැ. ඔබ සංසන්දනය කරා ඒ වෙලාවට. මක්නිසාද අවසාන කාලේ බොරු ක්‍රිස්තුවරු පැමිණෙන බව දේවචනයේ සඳහන් කරනවා. එනිසා ප්‍රේමවන්තනි අපි දකිනවා අපි මේ කාලය තුළ ඊටාම ප්‍රවේශම් වෙන කාලයක සිටින්නේ මක්නිසාද අපි හරියාකාරව අතුලාන්තයේ දෙවියන් වහන්සේගේ වචනය මත හරියට අපි වර්ධනය වුණේ නැත්නම් අපේ ජීවිතේ ප්‍රේමවන්තනි විනාශ වෙන්න පුළුවන්. එනිසා අපි තෝරගත්තු අය පවා මුලා වෙන්න පුළුවන් කාලයකයි සිටින්නේ. තෝරාගෙන දෙවියන් වහන්සේ කැඳවපු අය පවා මුලා වේ ගමන් කරන කාලයකයි අපි සිටින්නේ. එනිසා ප්‍රේමවන්තනි මේ කාලය තුළ සමහර වෙලාවට මිනිස්සු විවිධ දේවල් කරන්න උත්සාහ කරනවා. බොහෝ ආත්ම දිනනවා වගේ අපිට පේනවා. නමුත් බොහෝ අය මිනිස්සුන්ව මුලා වේ ගෙනියන කාලයක සිටිනවා. දේවචනේ ලූකස් සභාවන්ති 24:24ට යන්න සමාවෙන්න 24 ලූක් 6:47 ගැඹුරට හාරා පර්වතයක් පිට අතිවාරණලා එයන් සාදාලා මනුෂ්‍යෙකු සමානය ජනගණනක් පැමිණ සැඩපාර ඒකෙට දැසුනම ඒක පොඩි ගොඩනගා තිබුණු බැරි සොලවන්න බැරි කිය. ආමේන්. දැන් අපි දකින්න මෙතන කියනවා මා කියන දේ නොකර ස්වාමිනී මට කියන්නේ මක් නිසාද? මා ළඟට ඇවිත් මාගේ වචන අසා ඒවා පවත්තන අය කාට සමානදයි නුඹලාට පෙන්වමි. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ වචනය අසා පිළිපදින අය වෙන පිණිසයි. අපිට පුළුවන් වචනය අසා පිළිපදින්න නැතුව බොහෝ දේවල් කරන්න පුළුවන්. පැහැදිලිද? බොහෝ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ සමහර අය රැවටෙනවා ගුණාත්මකකම කියලා කියන්නේ මිරකල් කියලා. පැහැදිලිද? ගුණාත්මක භාවය කියලා කියන්නේ මිරකල් කියලා. ඒ කියන්නේ හාස්කම් කියලා. දැන් ස්ටේජ් එකේ මෙහෙම ෆුක් ගන්නකොට 3-4 දෙනෙක් වැටෙනවා නම් අත දෙනකොට හාස්කම් වෙනවා නම් දැන් ඒක නෙවෙයි ගුණාත්මකකම කියලා කියන්නේ. ඔබ දන්නවද අපි දෙවියන් වහන්සේට අවශ්‍යයි අපි ගුණාත්මකව වර්ධනය වෙනවා දකින්න. දෙවියන් වහන්සේට අවශ්‍ය හොඳ පරිණත වෙච්ච එවිට ක්‍රිස්තුස් වහන්සේගේ ස්වභාවයට මාරු වෙන සෙනඟක් වෙනවා දකින්න. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේට අවශ්‍යයි අපි දේව වචනේ පවත්තන සෙනඟක් වෙනවා දකින්න. ඒ නිසා තමයි කියන්නේ මා කියන දේ නොකර මා කියන දේ කරන්නේ නැතුව මට ස්වාමිනී කියන්නේ මක් නිසාද? ඒ සප්‍රේමවන්තනි දේව වචනේ පවත්තන සෙනඟක්. ඒ කියන්නේ මිලියක් ගෙවන්න තිබෙනවා. උන්වහන්සේගේ වචනේ පවත්තන සෙනඟක් වෙන්න මක් නිසාද? මෙතන කියන්නේ ගැඹුරට හාරා පර්වතයක් පිට අත්තිවාරම්ලා ගියක් සාදාගත් මිනිසෙකුට සමානයි. මේ වචනය අහලා පිළිපදින අය වචනය අසා පිළිපදින අය කාට සමානද කියලා කියන්නේ නුවණ ඇති මිනිස්සෙක්. මේ සප්‍රේමවන්තනි මේ සදහවේ ඔබත් මමත් සමහර විට පිටින් දකින්න දේවල් වලින් මිනිස්සු කරන දේවල් වලින් රැවටෙන්න පුළුවන්. දැන් මම උදාහරණයක් කියන්නම්. දැන් පිටින් දේව සේවකෙක් ඇවිල්ලා දේශනා කරලා ගියාම කෙනෙකුට හිතෙන්න පුළුවන් අනේ මේ දෙවියන්සේගේ දාසෝ මේ වගේ ඇවිල්ලා සේවය කරලා අපිට ලොකු ශක්තියක් හොඳයි කියලා හිතේ. තේරුණාද? ඔබට හොඳයි එහෙම හිතන ඔබ ගරු කරන එක හොඳයි දෙගුණයක් දේව සේවකයන් ගරු කරන්න කියලා තියෙනවා. සමහරට ඒකම ඔබගේ දාසයාව නිකන් සුළු කරන්න පුළුවන්. මම ඔබට එකක් කියනවා. අපේ මීගම සභාවේ බවා මේ මම සමහරලාට අපි එක සභාවන් වල මම දැකලා තියෙනවා. පිටින් කවුරුහරි ආපුවම 아무තු පිබිදීමක් එනවා. 아무තු පිබිදීමක් එනවා. ඒ වගේම දැන් ඒ අයට නෙමෙයි බරයිනේ. මට මේ සභාව ගැන ලොකු බරක් නැහැ. මම ඇත්ත කියන්නේ. මට දෙන්නේ මීගම සභාව ගැන. ආමේන්. ඒක එකයි වෙන්න ඕන. මට දෙවියන්ස ගලක් දීලා තියෙනවා. ඔබ දන්නවද ඔබගේ 16ට තමයි ඔබ ගැන බර තියෙන්නේ. ඔබ ගැන සැබෑ ප්‍රේමය තියෙන්නේ. රැඳහවල් ඔබගේ කාගේ හරි ප්‍රශ්නයක් නම් වෙහෙසෙන්නේ එයා තමයි නිින්ද යන්නේ නැතුව. රැඳෙස යාඥා කරනවා. දැන් මට කෝල් එනවා ලංකාවේ සභාවේ සමහර පවුල් වල පොඩි ගැටලු ප්‍රශ්න එනකොට මට කෝල් එකක් ආපුවම මට මෙහි ඉඳන් මගේ හිත තියෙන්නේ
පැහැදිලිද? ඒ නිසා මට මේ පිටින් එන අයට අමුතු බරක් මේ සභාව ගැන ඉන්නේ නැහැ මතක තියාගන්න. පිටින් එන අය ඇවිල්ලා පොඩ්ඩක් සේවය කරලා උදව් කරලා දැන් මම දන්නවා මේ සභාවල් විශේෂයෙන් සේවය කරපු දේවදාසයෝ අපොස්තුලවරු ගැන මම දෙවියන්ස් ස්තුති කරා. ඒගොල්ලෝ සැබෑ ලෙස බර තියන අය මේ සභාව ගැන ලංකාවේ සභාව ගැන ඒ ගැන නෙමෙයි මම කතා කරන්නේ. නමුත් මතක තියාගන්න ඔබ රැවටෙන්න එපා. පැහැදිලිද? ඔබ රැවටෙන්න එපා. ඔබගේ 16ට ඔබගේ 16ට ඔබගේ ඉන්න සේවක මණ්ඩලයට ගරු කරන්න ඊට වඩා. ආමේන්. ඔබ ඒ අය තමයි ඔබ වෙනුවෙන් මිලේ ගෙවන්නේ. ඒ අය තමයි කාලය කැප කරන්නේ. මේ සභාවේ වෙහෙසෙන්නේ. මේ සභාවේ ඉන්න ඒ අය සුළු කරන්න එපා. මම ඉල්ලා සිටිනවා. සහෝදර අධිහිමිවන්ත සෙනඟ මම දන්නවා ඔබ ප්‍රේමණීය සෙනඟ. ඒ නිසා මේ සභාවේ පළමුවට ඔබ ඔබගේ සභාවට ප්‍රේම කරන්න. ආමේන්. ඔබ ඔබගේ සභාවට ගරු කරන්න. ඔබ ඔබගේ සභාවට ඒ නිසා ඔබ මුලා වෙන්න එපා. රැවටෙන්න එපා. මේ පිටින් එන අය ගැන අපි ඇවිල්ලා අද ඔබට සේවය කරා. මම තව සතියකින් තව මේ ප්‍රාන්සලත් ගිහින් ස්විට්සර්ලන්තෙට ගිහලා ප්‍රාන්සලෙට ගිහිල්ලා ආපහු ලංකාවට මම ගෙදර යනවා වෙන්න. මම ලංකාවට යනවා. ඒ නිසා ඊට පස්සේ මම එහි ගියාට පස්සේ ඔබ ගැන ලොකුවට මට උදව් වෙන්නේ නැහැ මතක තියාගන්න. එහෙම වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. හරිද? දැන් ඔබ හම්බුනහම ඔබ දැක්කහම ඔබ හරි සතුටුයි. දැක්කහම අපි කතා බහ කරලා නැහැ. ඒක ඇත්ත කතාව. අපි එහි ගියාම ඔබ ගැන ලොකුවට අපිට ඔළුවට එන්නේ නැහැ. ආමේන්. හැබැයි මම ඔබට කියන්න ඔබගේ 16ට තමයි ඊට වඩා කැක්කුම දින ඔබ ගැන බල දින මේ රට ගැන මේ මිලානෝ නගරය ගැන. ආමේන්. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේක. දෙවියන් වහන්සේගේ සෙනගෙනි මම යථාර්ථය පෙන්නලා දෙන්නේ. සැබෑ ලෙස ගැඹුරට ගිය සෙනඟක් වෙන්න ඕන. ආමේන්. මත පිට කිතුරෝ වෙන්න එපා, රැවටෙන්න එපා, බොරුකාරයන්ට රැවටෙන්න එපා, ඔය එක එක මැජික් කරන මිනිස්සුන්ට රැවටෙන්න එපා. විවිධ රැවටිලිකාරයෝ මේ දේශය තුළට එනවා කියලා මට ආරංචි. මම දන්නවා ලංකාවේ දාස් කරන සෙනග යන මිනිස්සු සමහර තැන් වලට හොරු බොරුකාරයෝ වයනතු කියනවා සමහරව. ඒ අතරේ සැබෑ අවංක දේවදාසයෝ ඉන්නවා ලංකාවේ. අවංක සුභාරාජ්‍ය දේශකයෝ ඉන්නවා. මම ඒක ගැන නෙවෙයි නම් වශයෙන් කියන්න යන්නේ නැහැ. අවංක සෙනග ගැන බරක් තියෙන නිග්‍රහහරව ඉන්න දේවදාසයෝ ලංකාවේ ඉන්නවා. නමුත් ව්‍යාජ බොරුකාර රැවටිලිකාර පරම්පරාව බිහිලා ඉන්න පරිස්සම් වෙන්න. අර හාස්කම් මේ හාස්කම් කියලා දන්න වෙන විනාශ වෙලා මුලා වෙලා යනවා. ඒ සප්‍රේමවන්තනි ඔබ අසු වෙන්න එපා. ඔබ ඊටාම ඔබගේ 16 සමග එකට එකතු වෙලා ඔබ යාඥා කරන මේ අපි සමහරකට අපි නිරාහාරව යාඥා කළ බොහෝ ආත්ම ගැන මේවා වෙලා අපි වෙනදරලා ආත්ම දිනා ගන්න උත්සාහ කරනවා. නමුත් සමහර අය ශනිකව පුදුම දේවල් කර සමහර මෙහි යවන ලක්ෂ ගණන් ඒ සභාවල් වලට හොරුන්ට බොරුකාරයන්ට මම දන්න තරමේ මේ ලංකාවේ මම එක එක සභාවල් වලට ගියාම මේ අර අහවල් සභාවට ලක්ෂ ගණන් යවලා අධිහිරිවන්තු අපේ සභාවේ මම දන්නවා පරිපාලන ක්‍රමයක් දැන් පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙල අනුව මුදල් ගසා කෑම නැහැ, වංචාවල් නැහැ. ඒවා යම් කිසි පරිපාලන ක්‍රමයක් එක තමයි ඒවා පිළිවෙල වෙන්නේ. නමුත් මේ රැවටිලිකාරයන්ට අසු වෙලා අපේ බොහෝ මිනිස්සු මුලා වෙලා තිබෙනවා. මම දන්න තරමින් එක්කෙනෙක්ගේ මම දන්න හැටියට වකුගඩු දෙකම දිය වෙලා මේ මිනිස්සයා කියනවා සුව වෙනවා කියලා මේ ලක්ෂ ගණන් වලින් මේ මිනිස්සයාට උදව් කරා සෑහෙන දේවල් කරා මම දන්න හැටියට. මම නොගිය නම් ඒ මිනිස්සගේ ජීවිතය ඉවරයි. මම ගිහිල්ලා කිව්වා මොකද්ද මේ කරන්නේ? නෑ අර පාස්ටර් කිව්වා වකුගඩු දෙක සුව වෙනවා කියලා. දැන් අවුරුද්දක් තිස්සේ ඩයලස් කර කර ඉන්නවා වකුගඩු දෙක සුව වෙලා නැහැ. මම කොයි පිස්සු වැඩ කරන්නේ නැතු කියලා බෙහෙත් මේ වකුගඩු දෙක බද්ද කරගෙන ළමයි තුන් දෙනෙක් ඉන්නවා. මොකද්ද මේ කරන්නේ කියලා? පයිලා සිටිනවා. රැවටිලිකාරෝ පුදුම විදිහට බෝ වෙලා තිබෙනවා. මිලියක් ගෙවන්න නැතුව ටැංකිය වල මාළු ගන්නවා. මිනිස්සු රවට්ටන මිනිස්සුගේ දේවල් ගසා කරනවා. අවංක මිනිස්යාට අද මේ දෙවියන් වහන්සේගේ මේ ලෝකෙ තුල තන දෙන්නේ නැහැ. හරි අමාරුයි. ධර්මිෂ්ඨකමේ ගමන් කරනකොට අමාරුයි. ඒ නිසා දේවචනේ ක්‍රියාපදේ කියනවා. බොහෝ දුක් විඳින්න. දේවචනේ කියන ක්‍රියාපදේ 14 22 කියන්නේ අප විසින් දෙවියන් වහන්සේගේ රාජ්‍යයට බොහෝ දුක් විඳින්න අතුල්ට ඕනෑ කියා ගෝලයන්ගේ සිත් සවිකොට ඇදහිල්ලේ පවතින ඔවුන්ට අවවාද කළෝය. මොනවද කියන්නේ? දුක් විඳීමක් නැහැ කියලා කියන සමහර උගන්වනවා. සමහර කියන දුක් විඳීමක් නැහැ කියලා. බය වෙන්න එපා. අපි ඔක්කොම මේ ලබලා ඉවරයි. පාපේ ගැනත් එහෙමයි කියන්නේ. පාපේ ගැන දෙවියන් වහන්සේ කරුණාව දෙන විශ්වාස කරන්නේ.
වට ඇදහිල්ල නැහැ. පව් කරනවා පව් කරපු එක ඒගොල්ලෝ කොහොමද කියන්නේ? මේ අනුග්‍රහය කාලේ අපි ඉන්නේ. ඒ නිසා පාපයක් වුණා කියලා ලොකුට ප්‍රශ්නයක් කරගන්න එපා. වැරදි වැඩ කරලා අපූර්වට කිසි ප්‍රශ්නයක් නැහැ කියලා ෂේප් එකේ දෙවියන් වහන්සේගේ වැඩ කර සෙට් එකක් ඉන්නවා. අනුග්‍රහය සෙල්ලමකට අරගෙන. අනුග්‍රහය සල්ලාලකට අරගෙන. ඒස ප්‍රේමවන්තනි ඔබ මම සැබෑ ලෙස අපිට දුක් විඳීමක් තිබෙනවා. අපි සමහර වෙලාවට විවිධ අපේ ජීවිත දෙවියන් වහන්සේ සාදමින් අපිව පරිවර්තනය කරමින් අරගෙන යනවා. මොකද උන්වහන්සේට අවශ්‍යයි සැබෑ ගැඹුරකට අපිව අරගෙන යන්න. සැබෑ ලෙස පරිවර්තනය වෙනවා දකින්න. ආමේන්. ඒ නිසා සමහරට අපේ සභාවල් වල ප්‍රශ්න තියෙනවා. අපේ සභාවල් වල යනකොට දෙවියන් වහන්සේගේ මාර්ගය අපි ගමන් කරනකොට මේ පැත්තේ මේ පැත්තෙන් අපිව ප්‍රශ්න වලින් අපිට යන්න වෙලා තිබෙනවා. ඒ නිසා ප්‍රේමවන්තනි දෙවියන් වහන්සේ අපිව පවිත්‍ර කරනවා. අපි දන්නවා කොරින්ති පොතේ කතා කරනවා. කොරින්ති පොතේ කියනවා 1 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ කියවන්න. නමුත් අත්විවරම් පිට කවුරුද කියවන්නේ එතන? නමුත් දෙවියන් වහන්සේ විසින් අපට දෙන ලබන්නේ අප විසින් දැනගන්නා පිණිස ලෝකේ ආත්මය නොව 1 කොරින්ති 3:12 අත්තිවාරමිත යමෙක් ගන්රිදී අනර්ථ ගල්ලි තුන ඉදිරි ගොඩනගන්නේ නම් එක් එක්කෙනාගේ කර්මාන්තය ප්‍රකාශ වන්නේය. මක්නිසාදය ඉන්නේ ඉල්දරවන නිසා ඒ දවසේදී ඒ ප්‍රකාශ කරන්නේය. ආමේන්. මොනවද කියන්නේ? දවසක් එනවා. මතක තියාගන්න අපි හැමෝගේම ජීවිතේට අපි කැමතුණක් නැතත් ඉස්සෙල්ලා අපි අර අත්තිවාරම සම්බන්ධ කාරණාවෙදී ඒ ගෙට සුළඟ කුණාටු හැමුවා ඒ පර්වතයේ පිට ගැඹුරට හාරලා ගයක් හදාගත්තු මිනිස්සයා ඒ ගේ පැවතුණා කියලා එතන කිව්වා. ඒ වගේම මෙතන කතා කරනවා තෘණ ලී පිදුරු ඒ වගේම අනර්ග ගල් ඒ වගේම රන් රිදී අනර්ග ගල් මේ අනර්ග ගල් වලින් සහ රිදී වලින් ගොඩනගන ගේ සහ අත්විවරම සහ ඒ වගේම මෙතන කතා කරනවා පිදුරු සහ තෘණ ලී මොනවාද වෙන්නේ ගින්නට ලී තෘණ පිදුරු වලින් නම් මොනවාද වෙන්නේ හරියට දේවචනය තුළ ගොඩ නැගුණ නැත්නම් මොකද වෙන්නේ එක එක දේවල් මත ගොඩ නැගුණොත් මොකද වෙන්නේ එහෙම නැත්නම් අනාගත වාක්‍ය මත ගොඩ නැගෙන සමහර අය කවුරු හරි පාස්ස කෙනෙක් දුන්නු අනාගත වාක්‍යයක් අල්ලගෙන ඒක වෙයි කියලා හිතාගෙන ඉන්නවා සමහරට ඒ මිනිස්සයා හිතලා කියපු අනාගත වාක්‍යයක් සමහර බොරු අනාගත වාක්‍ය කියනවා. දැන් අනාගත වාක්‍ය සුළු කරන්න එපා කියලා දිනවා. ඒක සැබෑ අනාගත වාක්‍ය අපි පිළිගන්න ඕන. අනාගත වාක්‍ය සභාවට දෙන්න සිදුණු තෑග්ගත් ආශිර්වාදයක්. නමුත් බොරු අනාගත වාක්‍ය වලට බොරු අනාගත වාක්‍ය වලට රැවටෙන සමහරව. ඒ වගේම සමහර අය සමහර අය ඔබ දන්නවා සමහර ස්ථාන තියෙනවා මේ පොතෙල් මල් පහන් වලින් ඉරින සභාවල් තියෙනවා. ඒ කියන්නේ පොතෙල් මත තමයි ගොඩනගන්නේ. පොතෙල් ඒ බෝතල 1500යි මම දන්නේ නැහැ 1500යි 500යි ඔය එක ගණන් වලට තෙල් බෝතල් විකුණනවා ආශිර්වාද කරපුවා කියලා. දැන් ඕව දේ වචනේ නැහැ. උන්වහන්සේ කිව්වා නොමිලේ ලබා ගත්ත නොමිලේ දීපල්ල කියලා. නමුත් මේ මිනිස්සු ව්‍යාජ දේවල් මේ එක දේවල් මත ගොඩනගනවා. පිටුරු මත, තෘණ මත, එහෙම නැත්නම් ලී මත කියලා කියන්නේ මෙන්න මේවා. මේ මත ගොඩනගන සෙනග මොකද වෙන්නේ? ඒගොල්ලෝ සෝදිසි එනකොට පීඩාව එනකොට ඒගොල්ලෝ දුරන් ඒ කියන්නේ ඉන්න තරක් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඒගොල්ලෝ ප්‍රේමවන්තනි ගින්න පැමිණෙනවා. අපි කැමති වුණත් නැතත්. ස්වාමීන් වහන්සේ අපිව උන්වහන්සේගේ සදාකාල ගමනට යන පිණිස අපිව පවිත්‍ර කරනවා. උන්වහන්සේගේ අරමුණ නම් අපි ස්වර්ගයයි. ආමේන්. ඒ නිසා ප්‍රේමවන්තනි මතක තියාගන්න බයිබලයේ කියන්නේ මට නේද උන්වහන්සේගේ වචනේ කියන්නේ මට ස්වාමිනී කියන සෑම කෙනාම එහෙම නැත්නම් සියල්ලම ස්වර්ගයට යන්නේ නැහැ කියලා කියනවා. ඒ සම්ප්‍රේමවන්තනි අපි නිතරම අවසානයේ දෙස බලාගෙන ගමන් කරන්න ඕන. ආමේන්. ඒ නිසා පටන් ගන්න හොඳයි සමහර අයගේ. අවසානයේ හරි නැහැ. හොඳ ආරම්භයක් වගේම හොඳ අවසානයක් තිබෙන්න ඕන. පටන් ගන්න විදිහටම අපි අවසන් කරන්න ඕන. සමහර අය ආත්මයෙන් පටන් අරන් මානසික අවසන් කරනවා. සුදු බයිබලයේ බොහෝ අය හොඳට පටන් ගත්තා. අපි දන්නවා දේවචනේ කතා කරනවා
සාලමන් රජතුමා ගැන කියන දෙවියන් වහන්සේ ඉස්සරහ පිට හොඳට හිටියා. නමුත් අවසාන කරේ කනගාටුදායක ලෙසයි. එසකියා රජුව හොඳට ආරම්භ කරා. හොඳට අවසන් කරේ නෑ. පවුලේ හිටිය දේවස් කියලා සහෝදරේ දේවදාසෙක් උපකාරක සේවකෙක් බයිබලයේ කියන ඔහු ලෝකයට ආලේවි මාතර දෙසලෝඩි ගියා කියලා. ඒක ලෝකෙට ගිහින්. ප්‍රේමවන්තනි හැම කෙනාටම හොඳට නිම කරන්න බැරි වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි ජීවිතේ හරියට යේසුස් වහන්සේව අල්ලගෙන නැහැ. යේසුස් වහන්සේ තුල ගැඹුරට ගිහිල්ලා නැහැ. උන්වහන්සේ නිසා කිව්වේ ගැඹුරට හාරා අත්විවරම දාගත්තා වූ මිනිස්සෙ දේව වචනය ගැඹුරට යන ප්‍රේමවන්තනි. දේව වචනය එකයි අපි අපේ සභාවේ තියෙන ක්‍රමයක්. දේශනා කරාට පස්සේ කොටත් පුළුවන් ක්‍රමයක් තියෙනවා ගෙදර ගිහිල්ලා කෙවල් වල හරි කවන්න ඒක පවත්වන්න. අපි දේශනා කරාට පස්සේ අඟහරුවාද අපේ නායකයෝ ටික එකතු වෙලා ඉරිදා දේශනාව නැවත අපි සමාලෝචනයක් කරනවා. කියන්නේ පොපදුප නෙවෙයි. දෙවියන් වහන්සේ මොනවද කතා කරන්නේ? දේශනාවේ අදාළන්නේ නැහැ අපි. හොඳ දේ අරගන්න අඩුපාඩු මනුෂ්‍ය දුර්වලකම වචනයක් දෙයක් අඩුපාඩුවක් වෙන්න පුළුවන්. ඒවා ප්‍රශ්න කරගන්න එපා. හොඳ දේ ඕන තරම් දින දේ වචනේ. ඒ නිසා අපි දේ වචනේ කතා කරපු යහපත් දේ අපි 6 දෙනෙක් නායකයෝ එකතු වෙලා අපි 6 දෙනා අඟහරුවාද සාකච්ඡා කරනවා. අඟහරුවාද සාකච්ඡා කරලා ඊට පස්සේ අපි ඊළඟ සතියේ ඊළඟ දවසක අපි අධිහිලවන්ත ස්ථානවල ගිහිල්ලා නැවත ඉරිදා දේශනාව ගැන අපි කතා කරන ප්‍රේමවන්ත. එතකොට මොකද වෙන්නේ? ඉරිදා දේශනාව නැවත වතාවක් අපේ ඔළුවේ ආවර්ජනය වෙනවා. දන්නද අපි නැවත ආවර්ජනය කරනවා. මොකද වෙන්නේ එතකොට? අපි ඉගෙනගත්තු දේ ගැඹුරට යනවා. ආමේන්. ඒ වෙනතම වෙන්නේ පැයක් ඇතුළත දේශනාව අද දේශනාව මොකක්ද කියලා හොයලා මතක නැහැ. පැයකින් මොකද්ද දේශනාව මාතෘකාව මතකත් නැහැ. අද මොකද්ද කතා කරේ? අද කතා කරේ මොකද්ද? ගැඹුරට යන්න. ආමේන්. ඇදහිල්ල ගැඹුරට. ආමේන්. ඇදහිල්ල ගැඹුරට ගමන් කරන්න. ප්‍රේමවන්තනි, ඒ නිසා ඔබ මම අපි නිකන් ඔහේ යන්නා වාලේ යන සරයක් නෙවෙයි. සැබෑ ලෙස අර්ථවත්ව ගමන් කරන ඇදහිල්ල ගැඹුරට යන සරයක් පියුතු තිබෙනවා. ඒ නිසා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, ඔබත් මමත් අපි ස්වාමීන් වහන්සේ තුළ මේ යන ගමනේ දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙනවා අපි ගැඹුරට ගමන් කරන්න. ඒ නිසා අපි දන්නවා ගැඹුරට ගිහිල්ලා පේතෘස් තුමා ගැඹුරට ගියාම හිතපො නැති දෙයක් සිද්ධ වුණා. මතක තියාගන්න, අපි යේසුස් වහන්සේ කියන දේ අහලා අපි පියවර තැබුවොත් අපි නොදැක්ක ආශිර්වාද අපි දකින්න යනවා. අපි දන්න ස්වභාවික ලෝකයේ තුල නොදැක්ක දේ දැන් ස්වභාවික ලෝකයේ තුල නම් දවල් කාලේ වසන අහුවෙන්නේ නැහැ. නමුත් යේසුස් වහන්සේ කිව්වනම් යේසුස් වහන්සේ කියපු දේ වෙනවා. ආමේන්. ඒ නිසා ඔබ තේරුම් ගන්න, ඔබ උන්වහන්සේ කියන දේ ඔබ ක්‍රියාවට දාලා බලන්න. අපි දන්න උන්වහන්සේගේ වචනේ කියනවා පළමු කොට මගේ රාජ්‍යත් ධර්මිස්සකව සොයාපල්ලා මේ සියල්ල නුඹලාට දෙනවා වන්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ දේ මාරු කරගන්නවා අපි. අපි ඉස්සර බලලා දෙවියන් වහන්සේ මොනවද දෙන්නේ කියලා. දෙවියන් වහන්සේ ඉස්සර බලාපොරොත්තු වෙන්නේ කී කරනවා. දන්නවද? දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ පේතෘස් තුමා කිව්වනම් ස්වාමීනි වහන්සේ දන්නේ මේ මම දන්නවා මාළු මේ වෙලාව ගියට මාළු අහුවෙන්නේ නැහැ. දෙවියන් වහන්සේට උගන්වන්න ගියා නම් යේසුස් වහන්සේට උගන්වන්න ගියා නම් කවදාවත් එයා ආශිර්වාද ලබන්නේ නැහැ. අද ගොඩක් වෙලාවට ඒකයි වෙන්නේ. මිනිස්සු දෙවියන් වහන්සේට උගන්වනවා. ඒ වෙනතන් දේවදාසයන්ට උගන්වනවා සමහරවිට. සමහර දේවල් දේවදාසයන්ට වැරදෙන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. නමුත් ප්‍රේමවන්තනි, දේවදාසෙක් මන්ත්‍රණය අරගෙන සමහරට හිතා ගන්න බැරි දෙයක් කියනවා. යේසුස් වහන්සේගේ ක්‍රමය ඒ විදිහයි. අපි දන්නවා ඒක දැනකදී යේසුස් වහන්සේ කියනවා නේද අර අන්ධ මිනිසයා උන්වහන්සේ හොඳ වැඩක් කරන බිමට කෙල ගහලා මඩගුලියක් හදලා නේද තුක් ගාලා ගැහුවා කියලා ගාලා මඩගුලියක් හැදුවා හදලා එන ඇස්වල දවරුවා තවරලා කිව්වා කියලා සිලොම් මොකද හොදගන්න කියලා බැලුවල්මටම හරි යන් කෙල කාගේ උනත් කෙලම තමයි කාගේ උනත් කෙල ගහලායි මඩගුලිය හැදුවේ උඩගුකම තිබුණා නම් ඔය කරපු වැඩේට තරහ යනවා. පැහැදිලිද? උඩගුකම එහෙම නැත්නම් මාන්නේ තිබුණා නම් ඔය කරපු වැඩේ හරියන්නේ හරි කැත වැඩක් කරේ මොකද්ද?
ඒ වගේම උන්වහන්සේ දෙන එක වචනයක් කියන පෙනීම ලබාපන් කියන්න කියලා කිව්වනම් පෙනීම ලැබෙනවා. ඒත් එහෙම කරේ නැහැ මේ මිනිස්සයා. සමහර අපේ ජීවිත දෙවියන් වහන්සේ එහෙම ගෙනියනවා. දෙවියන් වහන්සේ මොනවද කරන්නේ? එකපාර දෙන්නේ නැහැ. සමහර ඒවා මිනිස්සුන්ට දෙන මිලියන් ගෙවන්න. මිනිස්සුන්ට දෙන සමහර දේවල් මිනිස්සුන්ට දෙවෙනවා. ක්‍රියාවක් යම් ක්‍රියාවක් ඒක කරන්න ඕන. ඒක ගිහින් තමයි ඒක වෙන්නේ. සමහර අය උන්වහන්සේ කියන දේ නොකරන නිසා කවදාවත් ඒක ලැබෙන්නේ නැහැ. උන්වහන්සේ සමහර ආශිර්වාද සංගවලා තියෙනවා. කී කරුණොත් පමණයි ඒක ලැබෙන්නේ. දන්නවද? ඉතින් මේ වන්දසව මොනවද කරේ? අන්දේ සීලෝ පොකර හොයාගෙන යන්න ඕන. අන්දයා මොනවද කරන්නේ? අන්දයාගේ මේ වැඩේ කරාට පස්සේ ගිහිල්ලා හොයාගෙන ගිහිල්ලා ඕමාරේ සීලෝ පොකරේ හොදගත්තා. හොදගත්ත ගමන් සෝුණා. දැන් ඒක පිළිගන්න පුළුවන් දෙයක්ද කියලා හිතනවා. නමුත් කීකර බොම වැදගත්. දෙවියන් වහන්සේගේ ක්‍රමය අපි ඉගෙන ගන්නවා. දෙවියන් වහන්සේගේ මාර්ග අපි ඉගෙන ගන්නවා. අපි ගැඹුරට යන්න ඕන. දෙවියන් වහන්සේ කොයි වගේ කෙනෙක්ද කියලා. දෙවියන් වහන්සේගේ මාර්ග අපිට තේරුම් ගන්න ඕන. අපි දැන් බබාලා වගේ ඉඳලා හරියන්නේ නැහැ. ජේසු බබා කියලා අර ඉස්සරේ දැන් ඒ දැක්ම වෙනස් කරගන්න ජේසු වහන්සේ ගැන. උන්වහන්සේ සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ආමේන්. උන්වහන්සේ බෞද්ධ දෙවියන් වහන්සේ. උන්වහන්සේ සමහරලාට ආශිර්වාද කරනවා, සමහරලාට නතර කරලා ඉන්නවා. උන්වහන්සේට තියෙන නිහඬ ජීවිතයක්. සමහරලාට කිසිම උත්තරයක් නැහැ වගේ ඉන්න උන්වහන්සේ. සමහර අයට එකපාරක් පෙනීම ලබාපන් කිව්වා. සමහර අයට මේ වගේ උන්වහන්සේ යම් ගමනක් යවුවා. බයිබලයේ එක විදිහට දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා. මතකද ඒක දැනගදී? නාමන්ගේ කුෂ්ඨ රෝගී එලිෂාගාවට ගියාම කිව්වා. ඊළඟ හත් පාරක් ගිහිලා නාන්න කිව්වා. හය පාරක් නෑවනම් හරියයිද? හය පාරක්. එහෙම නැත්තම් දැන් මේ හරි වැඩක් නෙවෙයි. මේ යෝර්දාන් ගඟට ගිහිලා නාන්න කියලා හත් පාරක් නාන්න කියලා මොකද්ද මේ වැඩේ? හය පාරක් නාලා පැත්තකට වුණා නම් ඒ මනුස්සය එතනම තමයි. ඒ නිසා අපි ඉගෙන ගන්න ඕන උන්වහන්සේ කියන විදිහට වැඩ කරන්න. ආමේන්. අපි උන්වහන්සේ කියන විදිහට වැඩ කරනකොට සමහරට ඔබට ප්‍රශ්න තියෙයි. මොකද ඔබගේ මේ ඇස් දෙකෙන් දකින්නේ. නමුත් දෙවියන් වහන්සේගෙන් ලැබෙන මන්ත්‍රණය ඔබට සමහර කියයි මෙන්න මේ දේ කරන්න. එතකොට ඔබට සමහර ප්‍රශ්න ඔබගේ විසඳේ. ඒක සහෝදරයෙක් හිටියා. ඒක දේවස්ථානයක. එයා භයානක රෝගයකින් හිටියා. ඒ රෝගේ තියෙන අතරේ දැන් වෛද්‍යවරු පවා අහකට දැම්මා යා. දේවදාසයා කොහොමද යාව ලං කරගෙන යන්න කිව්වා. ඔයා සභාවේ මොනවද සේවයක් කරන්න. මේ මනුස්සයා බාර එතකොට ඔයාව දෙවියන් වහන්සේ අත ගහයි ඔයාව සෝවේ ඔබ ආවෙන්න එපා මොනවද සේවයක් කරන්න කියලා. මම දන්නේ හැටියට එයා සභාවේ ඔය අකුපතු ගන්න ඒවා පොඩි දේවල් එයා කරන්න පටන් ගත්තා. එයා කරගෙන ගියා කී කරුණා. කී කරුවලා කියන දේ කරා. කියන දේ කරගෙන යනකොට මොකද උනේ? ටික කාලයක් යනකොට එයාගේ රෝගේ සුව වුණා. ඒක හිතා ගන්න බැරි විදියට. එයා අවසානයේ අවුරුදු ගාණක් ඉඳලා අවුරුදු මම ඊට පස්සේ අවුරුදු 20කට වඩා ඉඳලා තමයි එයා මිය ගියේ. දන්නවද? ඒ නිසා මේ සමහර දේවල් අපිට තේරෙන්නේ නැහැ. නමුත් ඔබ ඒක තේරුම් ගන්න දෙවියන් වහන්සේගේ මාර්ග ඉගෙන ගන්න ඕන. ආමේන්. දෙවියන් වහන්සේගේ හරි මාර්ග හරි පුදුමයි. ඒ නිසා ඔබව ගෙනියන මාර්ගවල එක කාලයකට අපි යේසුස් වහන්සේ පිළිගත්තු කාලේ එක පාරශනික දේවල් වෙනවා එකපාරම. ඊට පස්සේ වෙන්නේ නැහැ. ඇයි? අපි යනවා සමහර සුභාරන්ති රැස්වීම් වලට. සමහර ආස්කම් මෙහෙයන් වලට. මට මතකයි පිටරටවල ඉන්නවා බර ලොකු ප්‍රසිද්ධ දේවදාසයෝ ආවා. මම හිතුවා අනිවාර්යයෙන් ඉස්සරහට ගියාම හොඳ බලයක් නිදහස් වෙලා අපි ගාව තියෙන ලෙඩ රෝග ඔක්කොම ඉවත් වෙලා බලකොටු කැඩිලා ඔක්කොම වෙලා යයි කියලා. එහෙම වුණේ නැහැ. අපි ඒ විදිහටමයි ගියා අපහු. මේ ඇත්ත කියන්නේ. ප්‍රේමවන්තනි දෙවියන් වහන්සේමයි. ආමේන්. මේ සභාවේ දෙවියන් වහන්සේම ඒ සභාවේ ක්‍රියා කරන්නේ. ආමේන්. ඒ නිසා ඔය නම් ප්‍රසිද්ධ මිනිස්සු ආවා කියලා ලොකු දේවල් වෙන ඒගොල්ලෝ දෙවියන් වහන්සේ දීලා තියෙන සුභාරංචිය උදෙසා ඒ අලුත් සෙනඟ ගැලවෙන්න කියන ඒගොල්ලෝ ගෙනාවේ. අලුතෙන් එන අයගේ ගමන නතර කරලා ඒගොල්ලෝ ඇදහිල්ලට ගේන්නයි ගෙනා. ඒ නිසා ඔබ වෙනුවෙන් නෙමෙයි මතක තියාගන්න. ඔබගේ ජීවිතේ අපේ ජීවිතේ හදාගෙන පවිත්‍ර කරගෙන නිවැරදි කරගෙන යනකොට තමයි අපිව සුව වෙනවන සුව වෙන්නේ නැත්නම් සුව වෙන්නේ නැහැ. මානසික කටුවක් වගේ එකක් තියෙනවා. පාවුතුමාට වගේ. අනේක් මොකක් හරි එකක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක යන්න ඕන. මොකද වෙන්නේ? ඒකත් එක්ක අපි පවිත්‍ර වෙනවා. දෙවියන් වහන්සේ අපිව පවිත්‍ර කරනවා. පැහැදිලිද? ඉතින් ඒ නිසා අපිව ඒ වගේම වරින් වර අපි මොන වගේද ගොඩන කියලා තියෙන්නේ කියලා දෙවියන් වහන්සේ අපිට පොඩි පරීක්ෂණ කරනවා. ඒක තමයි මේ මෙතන කියන්නේ අනාගත රන් රිදී මොන වගේද ගොඩන කියලා තියෙන්නේ. පිදුරු වලින්ද මොන වගේද ගොඩන කියලා තියෙන්නේ කියලා බලනවා. ඉතින්
ප්‍රශ්නයක් කියලා බලනකොට හොයාගන්න බැරි වෙන විසි වෙලා නම් එයා කොට නැගිලා නැහැ. පොඩි ප්‍රශ්නයක් ආව ආයෙ නෑ සභාවට. ස්ට්‍රයික් කරනවා. එන්නේ නැහැ මම සභාවට. සේවය කරන්නේ ස්ට්‍රයික් කරනවා. සමහර අය ඉන්නවා ස්ට්‍රයික් කරනවා. හොඳ පාඩමක් උගන්වන්න දේවදාසයට. හොඳ පාඩමක් උගන්වන්න ඉන්න. මම කරන්නේ නැහැ සේවය. ස්ට්‍රයික් කරනවා. ස්ට්‍රයික් කරන මතක තියන්න ඔබ ස්ට්‍රයික් කරන දෙවියන් වහන්සේ වෙනාව නැගිට ඕන. ආමේන්. දෙවියන් වහන්සේ කියන එහෙම දෙවියන්. දෙවියන් වහන්සේ අපි විතරක් නෙවෙයි අපි බෑ කියලා අයින් කරන දෙවියන් වහන්සේ වෙනාව නැගිට ඕන. ආමේන්. ඒ නිසා අපේ දෙවියන් වහන්සේගේ මාර්ග දෙවියන් වහන්සේට සරලව කරන්න බෑ කියලා තියෙනවා. දෙවියන් සුදුදු ඒ නිසා මතක තියාගන්න අපි දේව හස්තේ ඉන්න සෙනග මතක තියාගන්න අපි දේව කරුණාව ඉල්ලගෙන යටහත්කමින් උන්වහන්සේ ඉදිරියේ මේ ගමන යන්න ඕන. ඒ නිසා ප්‍රේමවන්තනි හොඳට නිමා කරන්න. ආමේන්. ඒ නිසා අපි දකිනවා ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වුණා මේ උන්වහන්සේගේ 16 එහෙම නැත්නම් ඒ වෙනකොට ස්වාමීන් වහන්සේට අවශ්‍ය වුණා ප්‍රකාශ වෙන්න. කාටද? පේතුරුතුමාට. පේතුරුතුමාට ප්‍රකාශ වෙන්න. කවුද කියලා යේසුස් වහන්සේ. ඒ වෙනකන් දැනගෙන ඉන්නේ කවුද කියලා. ඒ වෙලාවේ තමයි එයාගේ ඇස් ඇරුනේ. හාස්කම් පුදුම දේවල් වෙනකොට අපේ ඇස් ඇරෙනවා. ආමේන්. අපේ ඇස් ඇරෙනවා. මේ පේතුරුගේ ඇස් ඇරුණා. ස්වාමීනි මගෙන් යන්න. ඔබ වහන්සේ ගාවට එන්න තරම වටින්නේ නැහැ කියලා කිව්වා. ස්වාමීනි යන්න. ඔව් වැදලා. කිව්වනේ මම පව්කාරේ. උඩ දැනුණා. මේ සඳහාවේ ප්‍රේමවන්තනි දෙවියන් වහන්සේ අවශ්‍ය අපේ සැබෑ ලෙස යටහත් වීම, සැබෑ ලෙස පසුතැවිලි වීම. ඒ නිසා තවත් ඔබ හිතයි පසුතැවෙන්න දෙයක් නැහැ කියලා මට. නෑ. දවස් පතා පසුතැවිලි වෙන්න තියෙනවා. දවස් පතා අපේ ජීවිතේ පවිත්‍ර කරගන්න තියෙනවා. ආමේන්. දවස් පතා නිවැරදි කරගන්න තියෙනවා. දවස් පතා අපේ ජීවිතේ ගොඩනගා ගන්න තියෙනවා. දවස් පතා අපේ ජීවිතේ අපිව සෝන්සි කරලා බලලා අපි හැරෙන්න තියෙනවා. ඒ නිසා බලන්න අපි තුල තියෙන මාන්නේ උඩඟුකම, පුරු ස්වභාවය, එහෙම නැත්නම් අපේ ජීවිතවල සැකවෙච්ච පාප මේ වගේ අපි පසුතැවිලි වෙන්න ඕන. එදා පේතුරුතුමා ඔහු සේරම අතහැරලා පසුතැවිලි වුණා විතරක් නෙමෙයි හොඳ වැඩක් කරනවා. ඔහු අපි නම් මාළු ටික විකුණලා නේද? මාළු ටික විකුණලා එහෙම නැත්නම් දැල් ටිකක් විකුණලා සල්ලි ටිකක් අරගෙන තමයි අපි යන්නේ. පේතුරු හොඳ වැඩක් කරා. දැල් මාළු ඔක්කොම අතහැරලා යේසුස් වහන්සේ පස්සේ ගියා. හාලෙලූයා. කී දෙනෙක් මේ ලෝකේ වස්තුට මුල් තැන දෙනවා. මේ ලෝකේ දේවල් වලට ප්‍රධාන ස්ථාන දෙනවා. නමුත් ප්‍රේමවන්තනි පේතුරුතුමා දැනගත්ත මේ කවුරුත් එක්කද හිටියා. ආමේන්. අපි අදහන්නේ කවුද? අපි නමස්කාර කරන්නේ කවුද? අපිට උපකාර කරලා දෙන්නේ කවුද? අපි තුල වාසය කරන දරණ වහන්සේ කවුද? අපි දැනගන්න ඕන ප්‍රේමවන්තනි. මේ මහා ශුද්ධාත්මන් වහන්සේ උන්වහන්සේ යේසුස් වහන්සේගේ නාමයෙන් කරුණ කොටගෙන අපි තුල උන්වහන්සේ රජකම් කරනවා. ආමේන්. හාලෙලූයා. එනිසා ප්‍රේමවන්තනි ඔබගේ ජීවිත ස්වාමීන් වහන්සේට උන්වහන්සේ උදෙසා වැය කරන්න, උන්වහන්සේ කියන දේ කරන්න, උන්වහන්සේ තුල ගැඹුරට යන්න එවිට බොහෝ දේවල් ඔබ දැනගන්න යනවා. පේතුරු දැනගත්ත දෙවියන් වහන්සේ කවුද කියලා. දෙවියන් වහන්සේව හඳුනා ගන්න ඕන අපි. අද බොහෝ දෙනෙක් දෙවියන් වහන්සේව හඳුනන්නේ නැහැ. අද හඳුනන්නේ හාස්කම් ගන්නවා. අර දේවල් ද විශ්වාස ජීවමානයි කියලා දන්නවා. උන්වහන්සේ හාස්කම් කරනවා කියලා. ඊට පස්සේ ඒ එච්චරයි දන්නේ සමහරලාට. උන්වහන්සේ නිහඬ ඉන්න දෙවියන් වහන්සේ කියලා දන්නවා. උන්වහන්සේ උත්තර දෙන්නේ නැතුව ඉන්නවා කියලා ටික කාලයක්. එහෙම දන්නවද? දෙවියන් වහන්සේ වෙලාවකට නිශ්චලයි. දෙවියන් වහන්සේ දෙන නිහඬ කාලයක්. අපි ඉගෙන ගන්නවා දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ යෙහෝවා යයිරේ කියලා කියනවා. දෙවියන් වහන්සේ සමහර ආශිර්වාද අපිට නතර කරලා උන්වහන්සේ අපිව බලාගෙන ඉන්න අපිව පවිත්‍ර කරනවා. ඒ වගේම අපිව හදලා පවිත්‍ර කරලා තමයි සමහර ආශිර්වාද අපිට දෙන්නේ. සමහර ඒවා එකපාර දෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ අපිව ගැඹුරට ගෙනියනවා. උන්වහන්සේ කැමති නැහැ නිකන් මතු පිට කිතුරු කියලා දකින්න. සැබෑ ලෙස ඇතුළේම වෙනස් වෙච්ච කෙනෙක් වෙන්න ඕන අපි. ආමේන්. ගැඹුරම වෙනස් වෙච්ච කෙනෙක් වෙන්න ඕන. අපි දන්නවා ප්‍රේමේ පවා එක එක්කෙනාගේ ප්‍රේමේ තියෙනවා. ඇත්ත ප්‍රේමේද බොරු ප්‍රේමේද කියලා හොයාගන්න පුළුවන්. ප්‍රශ්නයක් එනකොට තමයි මොන ප්‍රේමේද තියෙන්නේ කියලා හොයන්න පුළුවන්. පෞල් ජීවිතේ මම ඔයාලට ආදරේ කියලා කියපු කෙනා ඊයේ දවස් අපි පෞල් වැඩසටහන කරා. ඇත්තටම ආදරේද නැද්ද කියලා අවුරුදු ගාණක් ගියාට පස්සේ ඒ දරාගෙන වේදනාවල් දුකේදී සැපේදී එක වගේම ප්‍රේමයෙන් ඉන්නවද කියලා බලන්න. බලන්න ඇත්ත ප්‍රේමේද තියෙන්නේ බොරු ප්‍රේමේද තිබුණේ. රැවට්ටුවද කියලා බලන්න. ආව ජීවත් වෙන්නේ නැද්ද ඒකට? නමුත් ඇත්තටම ප්‍රේම කරනවද කියලා බලන්න. අමුන්ගේ බාහිර වට කරතම් පුරුෂයාට.
ඒ නිසා ප්‍රේමවන්තනි සැබෑ වූ ඇතුළ වෙනස් වෙච්ච කෙනෙක් වෙන්න ඕන අපි. ආමේන්. සැබෑ ලෙස ඇතුළ අභ්‍යන්තර වෙනස් වෙන්න ඕන. මම බය නැතුව කියනවා. මේක කියන්නේ මම ඇත්තටම කරන නිසා. මගේ වයිෆ්ට අර හම් වෙනකොට ගර්ල්ෆ්‍රෙන්ඩ් වෙලා හිටපු කාලේ ආදරය කරේ ඒ වගේම ආදරය කරනවා. ආමේන්. ඒක වයිෆ් දන්නවා අහලා බලන දවසක හම්බුණා මම ඒ වගේ ආදරය යනවා. ආමේන්. ප්‍රේමවන්තනි ප්‍රශ්න වෙන්න නැතුවනේ ප්‍රශ්න ආවා ඒ වගේ ආදරය. මම විශ්වාස කරන සුද්ධාත්මයන්ස් මගේ අතුල වෙනස් කරමින් යනවා. ආමේන්. ඒ නිසා දෙවියන් වහන්සේට වන ප්‍රේමවන්තනි සැබෑ ලෙස අතුල සැබෑ ලෙස වෙනස් වෙනවා දකින්න. අපි ගාව කාලයක් යනකම් බොරුව තියෙනවා. මේ බොරුව වෙනස් වෙනවා ටික වෙනස් වෙනවා. දෙවියන් වහන්සේ අපි වෙනස් කරගෙන යනවා. ඒක කාලයක් තිබුණා අපි ආත්මික පරිණත වෙනකොට පරණ ජීවිතයේ දේවල් ටික එනවා. ටික තියෙනවා. නමුත් වචනේ කරුණ කොටගෙන සම්පූර්ණයෙන් පවිත්‍ර වෙනවා. ආමේන්. මතකද මම ගිය සතියේ පොඩි වැඩක් කරා. කොකා කෝලා එකක් ගෙනල්ලා වතුර දැම්මා මේ කොකා කෝලා එකට. වතුර වක් කරගෙන යනකොට මොකද උනේ? වතුර වක් කරගෙන යනකොට ආමේන්. දේව වචනේ කියනවා. වචනේ නැමැති වතුරේ සේදීමේ උන්වහන්සේ පවිත්‍ර කරනසේක.